ඔන්න ඔයගොල්ලන්ට buy 2 get 1 free offer එකක් තියෙනවා Mongolian rice එකක. ඔන්න ඔයගොල්ලෝ Mongolian rice දෙකක් ගත්තොත් ඔයගොල්ලන්ට එකක් ගන්න පුළුවන් තව free ලැබෙනවා. ඒක ලැබෙන්නේ මේ GLOMARK Malabe outlet එකෙන් විතරයි. Hi, බණ්ඩ දෙවිලි ඉන්නේ Softlogic GLOMARK Malabe outlet එකට. ඉතින් ඔන්න ඔයගොල්ලෝ දන්නා GLOMARK එකේ එදිනෙදා ජීවිතේ ගෙදරට ඕන කරන හැම දෙයක්ම තියෙනවා. ඒත් ඔන්න බණ්ඩ නම් අදාවේ ගෙදරට බඩු කිනෙන්නේ නෙමෙයි බණ්ඩ අදාවේ බඩට මොන හරි දාගන්න. GLOMARK එකේ breakfast, lunch, dinner මේ වේල් තුනටම හරියන කැම චාති ගොඩක් තියෙනවා. අපි යන්. අතුලට ගිහලා බලමු මොනවද බණ්ඩට කන්න තියෙන්නේ කියලා. Ibon. Ibon. Hello Vanda. Welcome to GLOMARK Malabe. ඔන්න අපි ඉතින් ආව ඔයගොල්ලන්ගේ Malabe outlet එකට. ඉතින් මේ ඔයගොල්ලන්ගේ Malabe outlet එක ගැන පොඩ්ඩක් කියන්නකෝ. ඔව් මේ outlet එක 2021 ජනවාරි 29 තමයි ඕපන් කරේ. මේකේ සුපර් මාකට් එකට තියෙන්න ඕනි හැමදේම තියෙනවා. press item, dry, ඒ වගේම electronics තියෙනවා උඩ. toys තියෙනවා. toys තියෙනවා නේ. ඒ වගේම ඔයාගේ කැමතිම area එක bakes kitchen තියෙනවා මේ පැත්තේ. ඔන්න GLOMARK එකේ මම ආසම area එක තියෙනවා bakes kitchen එක. අනියයි. ඒ වගේම අද ඉඳන් බණ්ඩ වෙනුවෙන් අලුත් offer එකක් පටන් ගන්නවා buy 2 get 1 free එකක්. අපි ඒකත් බලමු. ෂානි වණ්ඩ අද බණ්ඩ වෙනුවෙන් offer එකක් තියෙනවා buy 2 get 1 free එකක්. ඊවයි. අපි යන්න බලන්න. යමු. බණ්ඩ මේ ඉන්නේ අපේ chefලා දෙන්න. මේ ඉන්නේ chef සෙනවිරත්න. අපේ pastry section එක බාර වෙන්නේ එයා. මේ ඉන්නේ chef බණ්ඩාර. එයා තමයි අපේ hot food section එක බාර වෙන්නේ. හරි. එහෙනම් chefලා දෙන්න බණ්ඩත් එක්ක වැඩි කරගෙන යනවා. ඉතින් කොහොමද chef? welcome to GLOMARK. ඉතින් මේ ඔන්න දැන් මම අතරම surprise ලා තියෙන ඔයගොල්ලන්ගේ මේ කැම චාති ගොඩක් තියෙනවා. ඉතින් මේ පොඩක් විස්තර කියන්නකෝ. ඇත්තටම අපේ තියෙනවා රෝස්පායකේ ඉඳලා තියෙනවා පුරක් කම්පෙට්, කොක්රස් බෙඩ්, සෑන්ඩ්විච්, cheese and onion, tiger bread, garlic bread. wow. තියෙනවා ලොකු bread range එකක් තියෙනවා නේ. ෂානියමයි. ඉතින් chef මේ hot food range එකේ මොනවද තියෙන කැම චාති මේ? සාමාන්‍ය අපේ රෙස්ටොරන්ට් එකක් ගත්තාම රෙස්ටොරන්ට් එකේ තියෙන කෑම හැම එකක්ම අපි ළඟ තියෙනවා. සාමාන්‍ය වෙස්ටර්න් එකේ ඉඳන් වඩේ එක අප් එක දක්වාම අපි ළඟ ඒ දක්වාම හැම කැම චාතකම මේ තියෙනවනේ. රේන්ජ් එකක් තියෙනවා. ෂානිම ඔන්න මේ සාමාන්‍යයෙන් අපි normal restaurant එකට ගියාට පස්සේ දකින්න තියෙන හැම කෑමක්ම තියෙනවා. සාමාන්‍ය western chinese ඒ හැම දෙයක්මත් එක්කම තව වඩේ ආප්පේ දක්වාම හැම දෙයක්ම මේ තියෙනවා. ඉතින් chef මේ අතරම price range එක කොහමද? ප්‍රයිස් රේන්ජ් එක බලුවාම අපි එළියේ රෙස්ටොරන්ට් එකකට හොටෙල් එකකට වැඩිය අඩු ප්‍රයිස් එකක් තමයි මේ තියෙන්නේ. පාර් බොක්ස් කියන තැන එළවලුම තමයි අපි පාවිච්චි කරන එළවලු මීට් ඒ ටිකම තමයි. ඉතින් හොඳ ගොඩක් අඩු මිලකට තියෙනවනේ හැම දෙයක්ම. අඩු මිලකට තියෙනවා. හරි chef. ඉතින් ඔන්න දැන් කැම චාති ගොඩක් තියෙනවා. බණ්ඩට ඉස්සෙල්ලා මොනවද කන්න දෙන්නේ? බණ්ඩට දෙන්නත් කෑම જાති ගොඩක් තියෙනවා. අපි ඉස්සෙල්ලාම පටන් ගමු රෝස් පාන් කොත්තුවක් එක සුප් එකක්. රෝස් පාන් කොත්තු ගන්න. ඔව්. වාව් නිමොන්න රෝස් පාන් කොත්තුවක් තියෙනවා බණ්ඩ. අතර මේක නම් බලන්න ඕන දෙයක්. අපි බලන්න යන්න chef එන. chef දැන් මෙතන රෝස් පාන් කොත්තු හදන්නේ නේ? හරි. වාව් අතර මේක ගොඩක් ස්පෙෂල් දෙයක්. මොකද මේ රෝස් පාන් කොත්තු ගන්න මේ රෝස් පාන් කෑලි මේවා ඔක්කොම ආයිත් garlic ginger blend කරලා paste එකක් හදලා ඒක ආයේ paste එක රෝස් පාන් එකේ ගාලා ඊට පස්සේ ආයේ ඒක පොඩියට මේ වගේ කපාගෙන ආයෙ oven එකේ දාලා roast කරලා තමයි අපි මෙතන මේ කොත්තු අපි අරන්නේ. අතන හොඳ සූරත් වෙනවා garlic bread එකක වගේ හොඳ taste එකක් එයි කියලා මට හිතෙනවා මේ කොත්තු එකේ. හරි chef එහෙනම් අපි වෙනට යන්නද? හරි. chef එහෙනම් දැන් මෙතන වැඩේ ඔක්කොම ඉවරයි නේ? වැඩේ ඔක්කොම ඉවරයි. හරි බණ්ඩ එහෙනම් ඉස්සරහට ලයින් නම් එහෙනම් chef ඔක්කොම වැඩේ ලෑස්ති කරලා එහෙනම් මට එවන්න. ඔව් ටෙස්ට් කරලා බලමු. හරි. ශාමගේ සුප් එක. හරි thank you.
ඔන්න බණ්ඩට සුප් එකක් ලැබිලා තිනවා. අපි ඒක බොමු මගේ කොත්තු කෙනකල්. ඇත්තටම සුප් එකේ හොඳ ටේස්ට් එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ GLOMARK එකට එනවා නම් අනිවාර්යයෙන්ම ඇවිල්ලා මේ සුප් එකත් බීලා බලන්න. හොඳ රසක් තියෙනවා මේකෙත්. ඔන්න මං සුප් එක පැත්තකින් තියනවා. මගේ රෝස් පාන් කොත්තු එක ඇවිල්ලා තිනවා. thank you වෙනවා. welcome sir. බණ්ඩට GLOMARK bakes kitchen එකෙන් ලැබිච්ච රෝස් පාන් කොත්තු එක තමයි මේක. පව් අතරම හොඳ පෝෂන් එකක් මේක. ඔයාලට පේනවා ඇති හොඳට රෝස් පාන් චිකන් හැමදේම පේන වගේම තමයි හොඳ සුවඳක් එනවා. අතම කියන්න ඕනේ අර මේගොල්ලෝ මේ රෝස් පාන් හදද්දී මේගොල්ලෝ එකට ගාලික් පේස්ට් එකක් දාලා තියෙනවා. මේ පේස්ට් එකත් එක්කින්ද හොඳ අර ගාලික් බ්‍රෙඩ් වල තියෙන ස්මෙල් එක එනවා. වව් නියම ඒක අර අපි සාමාන්‍යයෙන් ඕනෙක් කෙනෙක් ගාලික් බ්‍රෙඩ් වලට ආසයි. හොඳ ටේස්ට් එකක් තියෙයි කියලා මට ෂුවර්. අපි කාලා බලමු ඉක්මනට මේක. ඇත්තටම හොඳ ටේස්ට් එකක් තියෙනවා මේකේ. ඔන්න ඔයගොල්ලෝ මේ අවට ඉන්නවා නම් අනිවාර්යයෙන්ම GLOMARK එකට එන්න. ඇවිල්ලා මේ රෝස් පාන් කොත්තු එක ගන්න. මේගොල්ලෝ මේක අරන් තිබ්බේ හොඳට ගාලික් එහෙම පේස්ට් එකක් ගාලා. එහෙම තමයි මේ රෝස් පාන් පීසස් අරන් තිබ්බේ. ඒකින්ද මේ ටේස්ට් එක ඩබල් ත්‍රිබල් වෙලා දැනෙනවා. හොඳ ස්පයිසි ටේස්ට් එකකුත් තියෙනවා මේකේ. සුපර්. අනිවාර්යයෙන්ම මේ ඔයගොල්ලොත් කන්න. හොඳට චිකන් එහෙමත් මික්ස් වෙලා තියෙන රුපියල් 275ක් විතරයි වෙන්නේ. අනිත් තව එකක් කියන්න ඕනේ මේ රෝස් පාන් හොඳට චිකන් ග්‍රේවි එකත් එක්ක මික්ස් වෙලා හොඳ චිකන් ටේස්ට් එකත් එක්ක තියෙන්නේ. සුපර්. අනිවාර්යෙන් මෙන්න ඒ වගේම මතක් කරන්න ඕනේ මේ සුප් එක චිකන් and sweet corn සුප් එක. මේක රුපියල් 120යි. හොඳ ටේස්ට් එකක් තියෙනවා. ඇත්තටම ගණන් අඩුයි. ඉස්සෙල්ලා chef කිව්වා වගේ මේ හැම දෙයක්ම ඔන්න මැනේජර් කෝ තව ඔෆර් එකක් තියෙනවා කියලා buy 2 get 1 free එකක්. ඒ ගැන විස්තර දැනගන්නත් ඕනේ. බණ්ඩට තව කැම චාති ගොඩක් කන්නත් තියෙනවා. අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට ඔයාලට මේ වගේ තව රසවත් වීඩියෝ බලන්නත් පුළුවන්. මං GLOMARK ඇතුලේ පොඩ්ඩක් ඇවිත් ඇත්තටම මේ හැම දෙයක්ම තියෙනවනේ ගන්න. Softlogic Max එකකුත් තියෙනවනේ. Softlogic Max එකක් තියෙන ඕනම ඉලෙක්ට්‍රොනික අයිටම් එකක් අපේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ හොඳ firmware range එකක්. firmware range එකකුත් තියෙනවනේ. Culinary හැම අයිටම් එකක්ම අපේ උඩ blog එකේ තියෙනවා. GLOMARK Malabe outlet එකට ආවොත් මේගොල්ලන්ගේ Softlogic Max එකකුත් තියෙනවා. ඇත්තට මොබයිල් ෆෝන්ස් හැම දෙයක්ම තියෙනවා මෙහි. ගෙදරකට අවශ්‍ය කරන හැම භාණ්ඩයක්ම එකම වහලක් යටින් ගන්න පුළුවන්. ඉතින් මේ ඔන්න දැන් ඇවිදලා බණ්ඩට තවත් බඩගිනි වුණාද කන්න දෙන්නේ? ඔව් බණ්ඩට තව ගොඩක් කැම ජාති අපි arrange කරලා තියෙනවා. අපි මුලින්ම යන් අපේ අනිත් කිචන් එකට කොහොමද හැදෙන්නේ කියලා බලන්න. හරි අපි යන් ඔන්න මේගොල්ලන්ගේ තව කිචන් එකක් තියෙනවනේ. අපි එතනට යන්න. මේ තමයි අපේ මේන් කිචන් එක. චෙෆ් බණ්ඩාර ඉන්නවා. එයා ඇදලි කරයි කොහොමද මෙතන වැඩේ යන්නේ කියලා. හරි අපි එන වැඩේ බලමු නේ. චෙෆ් අර රෝස් පාන් කොත්තු ගෙම කාලා ආවේ. ඒක ඇත්තටම ගොඩක් රසයි. දැන් පොඩි වටයක් ඇවිල්ලා දැන් බඩගිනි ආයිත්. ඒකින්ද මේ චෙෆ් උනාත් දැන් දෙන්නේ බණ්ඩාර. දැස්සි කරලා තියෙනවා පෝක් චොප් එකක්. පෝක් චොප් එකක්. ෂානිමයි. අපි හදන හැටි බලමු. හරි චෙෆ්. දැන් වැඩේ වෙන්නේ නේ චෙෆ්. මේ ඉන්නේ අපේ chef ඉන්දික. මාළඹේ in charge එක. එයා තමයි දැන් අද අපිට පෝක් චොප් එක හදන හැටි. එයා තමයි වැඩේ කරන්නේ. හරි චෙෆ් වැඩේ පටන් ගමුද? හොඳයි මෙහෙම අපි මේක පිටෙන් කරගත්තු පෝක් චොප් එකක් තියෙනවා. මේකට salt pepper හැම එකක්ම ඇඩ් කරලා තින්නේ. දැන් නම් චෙෆ් ගානට හැදලා තින්නේද? ගානට අපි ගාන හොඳට කුක් කරලා තියෙනවා. දැන් වැඩි ඉවරයි නේ. හරි චෙෆ් දැන් මේකට තව මොනවද ඇඩ් කරන්නේ චෙෆ්? දැන් අපිට මෙහි මෑෂ් පොටැටෝ එකයි මේ පොටැටෝ එක දෙකම පාවිච්චි කරනවා. දෙකම පාවිච්චි කරනවා නේ මේ. පාවිච්චි කරනවා. සාමාන්‍ය එක බැලන්ස් වෙච්ච ඩයට් එකක් නේ මේකට ප්‍රෝටීන් ඒ වගේම හැමදේම එකතු වෙනවා නේ. හරි චෙෆ් මේ සෝස් එක චෙෆ් දැන් මේ බාර්බිකියු සෝස්. බාර්බිකියු සෝස් එක. ඕක තමයි අපි යූස් කරන්නේ. මේක තමයි යූස් කරන්නේ. හරි චෙෆ් එහෙනම් දැන් ඔන්න බාර්බිකියු සෝස් එකත් මේකට දාලා ඉවරයි. දැන් එහෙනම් උණු උණුම බටර් කන්න තමයි තියෙන්නේ. ඔව්.
ඒත් එක්ක අපේ අවුට්ලට් එකේ තියෙන ස්පෙෂල්ම මොංගෝලියන් රයිස්. මොංගෝලියන් රයිස්. අපි ඒකත් එක්ක මේක එවන්න. ඔන්න බණ්ඩට මේ ස්පෙෂල් මොංගෝලියන් රයිස් එකකුත් තියෙනවා. වව් නියමයි. ඔන්න මොංගෝලියන් රයිස් එකකුත් එක තමයි මේ පෝක් චොප් එක කන්න තියෙන්නේ. වව් නියමයි. මම එනම් පල්ලෙහාටලා ඉන්න. මට ඉක්මනට රසම රසට හදලා ඉවන්නේ නං. හරි චෙෆ්. ඔන්න GLOMARK මාලඹේ අවුට්ලට් එකෙන් බණ්ඩට ලැබිච්ච පෝක් චොප් එකයි සීෆුඩ් මොංගෝලියන් රයිස් එකයි තියෙනවා. ඇත්තටම හොඳ ඇරෝමයක් එනවා. බඩගින්න වැඩි වෙලා තියෙන්නේ බණ්ඩගෙන්. ඇත්තටම මේක හොඳ ලස්සන ප්‍රසන්ටේෂන් එකක් තියෙනවා. අපි දැක්ක මේක කරද්දි කොහොමද කියලා ඔයගොල්ලෝ දකින්න නැති. ඔන්න මේ බාබිකියු සෝස් එකක් දාලා තියෙන්නේ. ඉතින් ඒකින් ඉස්සලාම ගත්ත බණ්ඩේ එක අතර පෝක් චොප් එක. ඒ වගේම තමයි ඔන්න සීෆුඩ් රයිස් එක ගැන කියන්න ඕන ඔයගොල්ලන්ට. බණ්ඩ ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට ඔෆර් එකක් තියෙනවා කියලා. ඒ ඔෆර් එක තමයි මේ මොංගෝලියන් රයිස් එක. ඔන්න ඔයගොල්ලන්ට buy 2 get 1 free offer එකක් තියෙනවා මොංගෝලියන් රයිස් එකක. මේ වගේ chicken මොංගෝලියන් රයිස් එකක් ගන්න බලන්න buy 2 get 1 free. ඒක ලැබෙන්නේ මේ GLOMARK මාලඹේ අවුට්ලට් එකෙන් විතරයි. BANDA'S SPECIAL කියන්න ඕනේ හැබැයි. ඔන්න සති දෙකක් වගේ තමයි මේ offer එක තියෙන්නේ. ඉක්මනට එන්න මේ කඩුවෙල මාලඹේ මේ යවට ඉන්න කට්ටිය ටක් ගාලා ඇවිල්ලා මේ chance එක ගන්න. අපි කාලා බලලා කියන්නම් කොහොමද ඒකේ ටේස්ට් එක කියලා. මට බලන් ඉන්න අමාරුයි. අපි ඉක්මනට මේ pork chop එක කාලා බලමු. මාව අතරම හොඳට ග්‍රිල් වෙලා තියෙනවා. හොඳට මැරිනේට් වෙච්ච එකක් මේක. සුපර්. ඇත්තට මේක හොඳට ග්‍රිල් වෙලා තියෙනවා. ඔයගොල්ලෝ දැක්ක මේක විනාඩි 10ක් අපි ග්‍රිල් කරගත්තා. ඇත්තට මතක් කරන්න ඕනේ චෙෆ් ෆේවලෙට් කිව්වා මේක හොඳට මැරිනේට් කරලා තියෙන. මේකට පෙපර්, සෝල්ට්, ඒ වගේම මස්ටර්ඩ්, ඊට පස්සේ හර්බ්ස් වර්ග ගොඩක් ඇඩ් කරලා තියෙන්නේ. රෝස්මෙරි වගේ දේවල්. ඇත්තට හොඳ ටේස්ට් එකක් එනවා. ඒ වගේම අර බාබිකියු සෝස් එකෙන් එන පොඩි ස්වීට් ටේස්ට් එකත් එක්ක මේ වැඩේ නියමයට යනවා. සුපිරි. ඇත්තටම හොඳ ටේස්ට් එකක් තියෙනවා. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ එනවනේ. මොකද මේ පෝක් චොප් දෙකම රුපියල් 480ක් විතර. ඇත්තටම ගොඩක් ලාභයි. අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මාලඹේ GLOMARK එකට එන්න. මේ වගේ රසම රස පොටේටෝ තියෙනවා. ඊට පස්සේ වෙජිටබල්ස් තියෙනවා. ඊට පස්සේ පෝක් චොප් දෙකක් තියෙනවා. ඒ වගේම තමයි ස්වීට් ටේස්ට් එකකුත් එක්ක තියෙන බාබිකියු සෝස් එක දාලා තියෙන්නේ. සුපර්. අනිවාර්යයෙන්ම එන්න. ඇවිල්ලා මේක කාලා බලන්න රුපියල් 480ක් විතර වෙන්නේ. ඇත්තටම බණ්ඩර මේ කාලි ඉවර කරන්න හිතන්නේ මොනවට මේ කෑම ඉවරයි. හින්දා මොංගෝලියන් රයිස් එක රන් වෙලා තියෙනවා. අපි කාලා බලමු. මේකත් මේ වගේම රස ඇති. ඕගොල්ලන්ට තියෙනවා buy 2 get 1 free offer එකක්. ඕගොල්ලෝ chicken Mongolian rice දෙකක් ගත්තොත් ඕගොල්ලන්ට එකක් free ලැබෙනවා. ඔන්න අමතක කරන්න එපා. මේ offer එකේ තියෙන සති දෙකක් විතරයි. අනේ ඒක ගන්න නම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඇවිල්ලා BANDA'S SPECIAL කියලා කියන්නත් ඕනේ. හරි. එහෙනම් අපි මේක කාලා බලමු කොහොමද මේකේ රස කියලා. ඔන්න GLOMARK එකෙන් බණ්ඩට ලැබිච්ච සීෆුඩ් මොංගෝලියන් රයිස් එක කාලා ඉවරයි. ඇත්තටම හොඳ ටේස්ට් එකක් තියෙනවා. හොඳට සෝස් වර්ග ඇඩ් වෙලා, ඒ වගේම සීෆුඩ් වර්ග ගොඩක් ඇඩ් වෙලා තිබුණා. හොඳට ප්‍රෝන්ස්, ෆිෂ් හැම දෙයක්ම තිබ්බා. අනිවාර්යයෙන්ම ඉතින් ඔයගොල්ලෝ ගෙවන ගානට ගොඩක් වටිනවා මේක. මම බය නැතුව රෙකමන්ඩ් කරනවා. අනිවාර්යයෙන්ම GLOMARK එකට එන්න. මේ වගේ රසම රස කෑම ಜಾති ගොඩක් කන්න ඔයගොල්ලන්ට chance එකක් තියෙනවා. මේකත් මටද වව්. ඔන්න GLOMARK එකෙන් බණ්ඩට චීස් කේක් එකකුත් එවලා තිනවා. ෂා නියමයි. වව්. ඔන්න GLOMARK එකෙන් මට ලැබිච්ච චීස් කේක් එක තමයි මේ තියෙන්නේ.
අපි කාලා බලමු කොහොමද මේකේ ටේස්ට් එක කියලා. හොඳ ක්‍රීමි ටේස්ට් එකක් තියෙනවා. wow සුපර් චීස් ෆ්ලේවර් එකක් තියෙනවා. টপ නියමයි. ඇත්තට මේ ගොඩක් රසයි. ඒ වගේම තමයි ඔයගොල්ලෝ සර්ප්‍රයිස් එකෙන් මේ ගාන ඇහුවොත් මේ චීස් කේක් එක රුපියල් 220ක් විතරයි වෙන්නේ. අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ එන්න ඇවිල්ලා මේක try කරලා බලන්න ඕන එකක්. best. ඉතින් බණ්ඩ අපේ බේක් සිෂන් එකේ කොහොමද කෑම? සුපර්. ඇත්තටම බණ්ඩ බඩ පැලෙන්න කාලේ ඉන්න දැන් ඔන්න ඉතින් ඔයගොල්ලන්ත් මතක් කරන්න ඕනේ ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම එන්න GLOMARK මාලඹි අවුට්ලට් එකට බඩ පැලෙන කනට ඒ වගේම තමයි කෑමල ගානක් ගොඩක් අඩුයි. ඒ ගෙවන ගානට හොඳ පෝෂන් එකක් ලැබෙනවා. රසත් සුපර්. නියමයි. ඔන්න බය නැතුව බණ්ඩ රෙකමන්ඩ් කරනවා ඔයගොල්ලන්ට එන්න කියලා. ඒ වගේම බණ්ඩ තව පොඩි දෙයක් තියෙනවා ඔයාලට දෙන්න. ඒ තමයි අපේ loyalty card එක. Softlogic 1 කියන loyalty card එක. මේකෙන් අපේ Softlogic group එකේ අනිත් කම්පැනි වලත් offers යනවා. ඒ වගේම points ඔයාලට ගන්න පුළුවන් වියදම් කරන හැම මුදලකටම. ඒ වගේම තමයි points redeem කරලා අපෙන් බඩු ගන්නත් පුළුවන් ආපහු. බඩු ගන්නත් ලයි redeem කරන්නත් පුළුවන් නේ අපිට. ඔය කාඩ් එක free දෙන්නේ. free දෙන්නේ. මොකද ඔයගොල්ලෝ Softlogic Culinary කම්පැනි එකෙන් අතර Odell, Softlogic Max, ඒ වගේම GLOMARK ඒ කොහෙන් හරි බඩු ගන්නවා නම් ඔයගොල්ලන්ට මේ loyalty card එකක් තියෙනවා. ඔයගොල්ලන්ට ඒකෙන් points ලැබෙනවා. ඒවා redeem කරලා කවුරු හරි ඔයගොල්ලන්ට ගන්න භාණ්ඩ, මොනවාරි service එක ඕන දෙයක් ගන්නත් chance එක තියෙනවා. මේකට ගොඩක් offers තියෙනවා. මේ මෙතරත් වෙන්න 25 off තියෙනවා මේ loyalty card එකට. ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම GLOMARK මාලඹි outlet එකට එන්න. ස්පෙෂල් මම මතක් කරන්නේ මෙහෙට MSG වුණොත් මේක ඇඩ් කරන්නේ මේ කෑම වලට. හොඳ රස තිබ්බට මේගොල්ලෝ ඒ රස ගන්න මෙහෙ තියෙන fresh spices ඒ වගේ දේවල් දාලා වෙන මොනවත් රසකාරක දෙයක් මේකට යොදන්නේ නැහැ. ඉතින් ඔයගොල්ලන්ට සෞඛ්‍යාරක්ෂිතව ජීවන ගානට හොඳ කෑම වේලක් ගන්න පුළුවන්. එහෙනම් බණ්ඩ ගිහලා නම් අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අමතක කරන්න එපා. එහෙනම් ගිහලා එන්න. Thank you බණ්ඩ.